හෙලෝ කොහොමද ඉතින්? ඔන්න අදත් අපි daraz එකෙන් පැකේජ් එකක් ගෙනල්ලා තියා අන්බොක්ස් කරලා බලන්න. ඔයාලට පේනවා ඉතින් අද නම් ටිකක් ලොකු පැකේජ් එකක් තමයි දීන්නේ. ඇත්තටම කිව්වොත් වෙනකට වැඩිය ගොඩක් ලොකු පැකේජ් එකක් තමයි දීන්නේ. මේ පැකේජ් එක තුල අයිටම්ස් 3ක් තියෙනවද ඔයාලට පෙන්නන්න. එහෙනම් මුලින්ම බලමු මේ අයිටම්ස් තුන මොනවද කියලා. පළවෙනි අයිටම් එක විදිහට මෙන්න මේක තමයි තියෙන්නේ. ගේමින් කීබෝඩ් එකක් HP ගේමින් කීබෝඩ් K550F මේක තමයි කීබෝඩ් එකේ විදිහට තියෙන්නේ. ඊළඟ අයිටම් එක විදිහට ගේමින් මවුස් එකක් තියෙනවා HP RGB ගේමින් මවුස් M160. ඊළඟ අයිටම් එක විදිහට ගේමින් හෙඩ්සෙට් එකක් තියෙනවා HP ගේමින් හෙඩ්සෙට් H120 with 360 mic. ඔය විදිහට තමයි තියෙන්නේ. අනිත් විශේෂත්වය තමයි මේ අයිටම්ස් තුන ඔයාලට වෙන වෙනම බයි කර ගන්නත් පුළුවන්. කීබෝඩ් එක විතරක් ඕන නම් කීබෝඩ් එක විතරක්, මවුස් එක විතරක් ඕන නම් මවුස් එක විතරක්, හෙඩ්සෙට් එක විතරක් ඕන නම් හෙඩ්සෙට් එක විතරක්. ඒ වගේම මෙතනින් තුනම එකපාර ඕඩර් එක දා ගන්නත් පුළුවන් ඔයාලට. මෙන්න මේ එක අයිටම් එකකට ගියාම ඔයාලට මෙතන යටින් පෙන්වන අනිත් අයිටම්ස් දෙක. ඒක මෙතනින් ක්ලික් කරගත්තාම මෙන්න මේ විදිහට ඔයාලට හෙඩ්සෙට් එකයි මවුස් එකයි ඕන නම් මෙතනින් කීබෝඩ් එකේ ටික ටික අයින් කරගන්න විතරයි තියෙන්නේ. එතකොට මවුස් එකයි හෙඩ්සෙට් එකයි ඕඩර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් හෙඩ්සෙට් එකේ කීබෝඩ් එකේ ඕන නම් මෙතන කීබෝඩ් එකේ ටික් එක දාගෙන මවුස් එකේ ටික් එක අයින් කරගන්න පුළුවන්. ඒ වගේම කීබෝඩ් එකේ මවුස් එක ගන්න ඕන නම් මෙතන කීබෝඩ් එකට ගියා. මෙතනින් මේකට ආවා. මෙතනින් හෙඩ්සෙට් එකේ ටික් එක අයින් කරගත්තා. එතකොට කීබෝඩ් එකේ මවුස් එක ගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට ගන්න පුළුවන්. එතකොට මෙතන කීබෝඩ් එකයි මවුස් එක ගන්නවා නම් මෙතන ප්‍රොමෝෂන් එකක් හම්බ වෙනවා 126ක. ඒ වගේම මේකේ ඩෙලිවරි charges free. ඒ විදිහට ඔයාලට දෙක ඕඩර් කරගන්න නම් ඕඩර් කරගන්න පුළුවන්. මෙතනින් ඇඩ් ටු කාඩ් දුන්නාම අපේ කාර්ට් එකට වැටෙනවා. මෙතනින් කාර්ට් එකට ගියා. කාර්ට් එකේ තුනම දාලා තියෙනවා නම් මෙතන කොම්බෝ කියලා මේ විදිහට තුනම පෙන්නනවා. එතකොට මෙතන මෙන්න මේකේ උඩ මේකේ ටික් එක දාගන්න තියෙනවා. මෙතන අනිත් ටික් දෙකත් වල වැටෙනවා පේනවා. ඒ වගේම මෙතන වල දෙකක් අපි සිලෙක්ට් කරා නම් මෙතන මේ කොම්බෝ කියලා දෙකක් පෙන්නනවා. කීබෝඩ් එක මවුස් එක. මෙතන ටික් එක දාගත්තා. ඕඩර් එක දැම්මා. මේ විදිහට තමයි තියෙන්නේ. එකක් විතරක් ගන්නවා නම් මෙතෙන්ම කෙලින්ම වලට buy now කියන එක දීලා ඕඩර් එක දා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි මේක පැත්තකින් තියාගෙන ඒ වගේම තවත් විශේෂ දෙයක් කියන්න තියෙනවා. කලින් වීඩියෝ එකේදී මම කිව්ව giveaway එක ගැන. මම හිතුවා ඒකට වෙනස්ලා තෝරගන්න සතියක් වගේ ඔයාලට කල් දෙන්න. ඒක මේ වීඩියෝ එක දාන්න මම අනිත් වීඩියෝ එක කලින් වීඩියෝ එක දාලා දවස් 4කට 5කට වගේ පස්සේ ඔයාලට අනිත් giveaway එකට කෙනෙක් තෝරගන්න දවස් 7ක් වගේ කාලයක් මම දෙන්න හිතුවා. ඒ නිසා මම giveaway වීඩියෝ එක දැම්මේ 10 වෙනිදානේ. ඔයාලට 17 වෙනිදාට වෙනස්ලා දෙන්නෙක්ව තෝරගෙන මම කමියුනිටි පෝස්ට් එකක් දාන්නම් වෙනස්ලා දෙන්න කවුද කියලා. ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් giveaway එකේ වෙනස්ලා දෙන්න කවුද කියලා. එහෙනම් ඒක ගැන ඒක තමයි කියන්න තියෙන්නේ. එහෙනම් අපි තව වැඩි කතා නැතුව අන්බොක්සින් ඔන්න නම් රැප් කරලා දීවිච්ච බව රැප් ටික අයින් කරගත්තට පස්සේ පැකේජස් තුන මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඇත්තටම ලොකු ගේම් එකක් ගහනවා බබල් රැප් ටික අයින් කරගන්න. ඒකත් ඇත්තටම කියන්න ඕන පැකේජ් වල කිසි ඩැමේජ් එකක් වෙන්නේ නැති විදිහට හොඳට පැක් කරලා තිබ්බා. පැකේජස් තුනම එහෙනම් ඔන්න ඔය විදිහට තමයි පැකේජස් තුන තියෙන්නේ. අපි දැන් මේකේ ඉන්න එක අන්බොක්ස් කරලා බලමු කොහොමද කියලා. එහෙනම් අපි මොකටද මුලින්ම යන්නේ? මම මුලදී ඩීටේල්ස් පෙන්නුවා වගේම කීබෝඩ් එකේ ඉඳලා ඉස්සරහට යන්න. හරි. එහෙනම් අපි මේ දෙක දැනට පැත්තකින් තියාගමු. ඔයාලට කියන්න ඕන මේ මෙතන ඉඩමදි වගේ තිබ්බ නිසා මෙතන තිබිච්ච අනිත් මොනිටර් එක අයින් කරලා ලැප් එක තියාගත්තා මේ තුන කනෙක්ට් කරලා ඔයාලට පෙන්වන්න ඕන නිසා. ඔයාලට සෙටප් එකේ වෙනසක් වගේ පෙන්වනවා නම් ඒක තමයි වෙලා තියෙන්නේ. එහෙනම් අපි බලමු මේ කීබෝඩ් එක කොහොමද කියලා. මුලින්ම බොක්ස් එක ගැන කතා කරොත් මේ විදිහට තමයි බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන HP logo එකත් එක්ක keyboard එකේ model number එක ගහලා තියෙනවා.
මෙතන ලොකුවට වලට කීබෝඩ් එකේ ඉමේජ් එක බලා ගන්න පුළුවන්. ඔය ටික තමයි තියෙන්නේ. එහෙනම් අපි මේක අන්බොක්ස් කරගෙන බලමු කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි ඔයාලට කීබෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම හොඳ ක්වොලිටි එකක් තියෙනවා ප්‍රයිස් එකේ හැටියට. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. කීස් ටිකත් හොඳට ස්මූත් විදිහට තියෙනවා. ඔයාලට දැක්ක ගමන් පේනවා ඇති මේ ප්‍රයිස් එකේ හැටියට හොඳ ක්වොලිටි එකක් තියෙනවා කීබෝඩ් එකේ. ඔයාලත් බලලා ID එකක් ගන්න. ඔය විදිහට තමයි කීබෝඩ් එකේ තියෙන්නේ. එහෙනම් බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු තව. කීබෝඩ් බොක්ස් එකේ නම් කීබෝඩ් එක විතරයි ඇවිල්ලා තියෙන්නේ. අපි මේක ප්ලග් කරලා පෙන්නන්න කලින් තුනම අන්බොක්ස් කරගෙන ඉමු කොහොමද කියලා බලන්න. අපි මේක දැනට පැත්තකින් තියාගෙන මෙතනින්ම තියාගමු. මේක එතනින් තියාගෙන මවුස් එක පැත්තට යන්න. මවුස් එකේ බොක්ස් එක ගැන කතා කරොත් මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මවුස් එකේ ඉමේජ් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. HP logo එකත් එක්ක මවුස් එකේ මොඩල් නම්බර් එක ගහලා තියෙනවා. මේ පැත්තට ගියොත් ඔය විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි මේක අන්බොක්ස් කරගෙන බලමු කොහොමද කියලා. මේ විදිහට තමයි තියෙන්නේ. ඒක නම් බොක්ස් එකේ තව පේපර් වර්ක්ස් ටිකක් හම්බෙලා තියෙනවා. බොක්ස් එක අපි පැත්තකින් තියාගමු. මේකේ අපිට වොරන්ටි කාඩ් එකත් එක්ක පේපර් වර්ක්ස් හම්බෙලා තියෙනවා. ඒ ටික තමයි තියෙන්නේ. පේපර් වර්ක්ස් නම් අපි අතරම බලන්නෙත් නැහනේ. ඒකත් අපි පැත්තකින් තියාගමු. එහෙනම් මවුස් එකට ගියොත් මෙන්න මේ විදිහට තමයි මවුස් එක තියෙන්නේ. ඇත්තටම ඒකත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා ගොඩක් වෙලාවට මේ මවුස් කීබෝඩ් ගේමින් මවුස් කීබෝඩ් ගද්දි කොම්බෝ පැක් එක ගන්න ඇති. ඇත්තටම ඒක වේවයි තියෙන මවුස් එක මේ එච්චර ක්වොලිටි එකට එන්නේ නැහැ කොම්බෝ පැක් වල තියෙන. කීබෝඩ් එක නම් හොඳට එනවා ගොඩක් වෙලාවට. මවුස් එක එන්නේ දෙකම එකට තියෙන ඒවා. මම ඒක නිසා තමයි කොම්බෝ පැක් එකක් කරනවා මවුස් එක දෙක වෙන වෙනම තියෙන එකක් ගත්තේ. මේකේ ප්‍රයිස් එකත් එක්ක සාමාන්‍ය මවුස් එකේ කීබෝඩ් එක ගද්දි 4000ක් වගේනේ යන්නේ. ඒත් ප්‍රයිස් එකේ හැටියට එතකොට වටිනවා. ගොඩක් වෙලාවට මවුස් එකේ කීබෝඩ් එක කොම්බෝ තියෙන එකක් ගත්තත් 4000ක් වගේ යනවා. ඒත් මට මං කලිනුත් කීබෝඩ් මවුස් කොම්බෝ පැක් එකක් ගත්තා. ඒකේ තිබ්බ කීබෝඩ් එක හොඳයි මවුස් එක එච්චර හරි ගියේ නැහැ. ඒ නිසා තමයි මම මේක දෙක වෙන වෙනම තියෙන එකක් ඕඩර් කරේ. අතරම මේකේ හොඳ ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන් මවුස් එකේ. අතරම අතරත් පාසුවට තියෙනවා. ඔයාලට මේක ප්ලග් කරාම තව මෙතන RGB ලයිට් එක පත් වෙද්දී තව හොඳ ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් අපි දැනට ඒක පැත්තකින් තියාගෙන හෙඩ්සෙට් එක පැත්තට යන්න. ඔය විදිහට තමයි හෙඩ්සෙට් එකේ බොක්ස් එක වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන හෙඩ්සෙට් එකේ ලොකු ඉමේජ් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම HP logo එකත් එක්ක මෙතන හෙඩ්සෙට් එකේ මොඩල් නම්බර් එක ගහලා තියෙනවා. මෙතන යටින් තියෙනවා වොලියුම් කන්ට්‍රෝල් එකක් තියෙනවා කියලා තියෙනවා මේකේ. අර මයික්‍රොෆෝන් ස්ටීරියෝ සවුන්ඩ්. ඔය ටික තමයි බොක්ස් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේ විදිහට. එහෙනම් මේකත් අපි අන්බොක්ස් කරගෙන බලමු. ඔය විදිහට තමයි තියෙන්නේ. ඒකෙත් පේපර්ස් ටිකක් හම්බෙලා තියෙනවා. බොක්ස් එකේ වලට බලා ගන්න පුළුවන්. ඒකෙත් පේපර්ස් ටික තියෙනවා. එච්චර තමයි බොක්ස් එකේ තියෙන්නේ. පේපර්ස් ටික අපි පැත්තකින් තියාගමු. මෙන්න මේ විදිහට තමයි හෙඩ්සෙට් එක වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. වව්. ඒකෙත් අත්තනම අතර ගත්තමත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන් මුලින්ම ඔයාලට. ඔයාලටත් පේනවා ඇති. ප්‍රයිස් එකත් එක්ක බැලුවාම හොඳ ක්වොලිටි එකක් තියෙනවා. මෙතන මයික් එකේ තියෙන්නේ නවන්න පුළුවන් කේබල් එකක්. අතරම ඒකත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඔය විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම වයර් එක මේ විදිහට තියෙනවා. වයර් එකෙත් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. මේ නොර්මල් වයර් එකක් නෙවෙයි තියෙන්නේ. ඔයාලට පේනවද දන්නෙත් නැහැ. මේකේ මේ වයර් එක වටේට හොඳ කවර් එකක් තියෙනවා. ඔය විදිහට තමයි ඒක තියෙන්නේ. අපි මේ එකින් එක කනෙක්ට් කරගෙන බලමු කොහොමද කියලා.
අපි බොක්ස් ටික මුලින්ම පැත්තකින් තියාගමු. නැත්නම් මෙතන කරදරයි ඉඩ නැති නිසා. එහෙනම් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. අපි මේකෙන් ප්ලග් කරගෙන බලමු කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා. මුලින්ම අපි අන්බොක්ස් කරපු බිල් වලට යමු. මුලින්ම කීබෝඩ් එක සෙට් කරගෙන බලමු කොහොමද කියලා. මුලින්ම කනෙක්ට් කරගත්තාම RGB light වලට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. මේක බොක්සින් එළියට ගත්තාම කනෙක්ට් කරගත්තාම. ඔයාලා හිතන්න එපා අතරම මේකේ RGB light වැඩ කරන්නේ නැහැ කියලා. අතරම මේ මුලින්ම කනෙක්ට් කරගත්තාම මම හිතුවේ මේක වැඩ කරන්නේ නැහැ කියලා. මම එතකොට තමයි දැක්කේ මේකේ RGB light on off කරගන්න මෙතන කී එකක් තියෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට කී එක ප්‍රෙස් කරගත්තාම ඔන්න ඔය විදිහට ලස්සනට කලර්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට on off කරගන්න පුළුවන්. ඒ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි mouse එකත් කනෙක්ට් කරගෙන බලමු ඒක කොහොමද කියලා. දැන් මම keyboard එක ගලව ගන්න. wow mouse එකත් මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති ඒකෙත් හොඳ කලර්ස් එක්ක ඩිසයින් එක හොඳ ඩිසයින් එකක් තියෙනවා. අතරම අතරත් හොඳට පහසුයි mouse එක. ඒ වගේම මේකේ හොඳ weight එකක් තියෙනවා. අර ගොඩක් වෙලාවට mouse එක බර නැති වුණාම අවුල් වගේ mouse එක. මේකේ වැඩි බරකුත් නැහැ. අතර පහසු විදියට ඒක තියෙනවා. ඒකත් හොඳයි. එහෙනම් අපි ඉතුරු item එක කනෙක්ට් කරගෙන බලමු කොහොමද කියලා. මෙතන වයස් කොට ගහිලා තුනේම වයස් තියෙනවා. මේකේ අතරම ඔයාලා කියන්න ඕන මේකේ RGB colors වලට USB cable එක තියෙනවා. ඊළඟට mic එකට වෙනම jack එකක් තියෙනවා. headphone එකට වෙනම jack එකක් තියෙනවා. මේක lap එකට වගේ නම් connect කරගද්දී එකක් තමයි connect කරගන්න වෙන්නේ. දෙකම use කරන්න නම් ඔයාලා connector එකක් ගන්න වෙනවා lap එකට use කරද්දී. නැත්නම් desktop එකකට වගේ use කරද්දී නම් ප්‍රශ්නයක් නැහැ. ඒකේ jack දෙකම තියෙනවානේ. ඔය විදිහට තමයි තියෙන්නේ. මේකේ USB cable එක plug කරේ නැහැ කියලා sound ඇහෙන්නේ නැති mic වැඩ කරන්නේ නැති වෙන්නේ නැහැ. USB එක තියෙන්නේ මේකේ මේ RGB light වලට. එහෙනම් අපි දැනට USB එක plug කරගෙන බලමු. wow ඒකත් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තනම් මම ගොඩක්ම RGB එකේ ඩිසයින් එක වැඩි වෙද්දි කැමති නැහැ. මේකෙත් ඔයාලට බලා ගන්න පුළුවන්. එච්චර ලොකු ඩිසයින් එකක් නැතුණා නම් හොඳ quality feeling එකක් වෙන විදිහට මේකේ light එකත් පත් වෙනවා. මේ විදිහට තමයි headset එක වල බලා ගන්න පුළුවන් වෙන්නේ. headset එකේ sound එකත් මම check කරලා බැලුවා. හොඳ sound එකක් තියෙනවා. ඒ වගේම මේ mic එකත් හොඳ quality එකකට තියෙනවා. ඒ වගේම මේකේ මෙන්න මෙතන තියෙනවා volume control කරන්න පුළුවන් switch එක. ඒක කරකව ගන්න පුළුවන් volume control කරගන්න. ඒ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් මේ තුනම එකපාර plug කරලා පෙන්නනම් මොන වගේද කියලා ඔයාලට. මෙන්න මේ විදිහට තමයි තුනම plug කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. අතරම හොඳ ඩිසයින් එකක් තියෙනවා. හොඳ quality එකකුත් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම විශේෂම දේ තමයි මේක එකම brand එකේ තුනම ගොඩක් වෙලාවට එකම brand එකකින් ඔක use කරන්න කැමති අයට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතෙනවා. මම ගොඩක් වෙලාවට ආස එකම brand එකකින් ඔක්කොම use කරන්න තියෙනවා නම් ඒකට හොඳම quality solution එකක් විදිහට ඔයාලට මේ තුන කියන්න පුළුවන් ඇත්තටම. ඔයාලට ගන්න ඕන නම් link වගේ දේවල් මම පහළ එහා description එකේ දාලා තියන්නම්. ඒවෙන් ගිහිල්ලා ඔයාලට details බලලා order දාන්න නම් order දාන්න පුළුවන්. ඔය විදිහට තමයි එහෙනම් අද items තුන තියෙන්නේ. ඒ වගේම daraz එකේ 1111 sale එකක් තාම ඉවර වෙලා නැහැ. ඔයාලට ඒකනොත් ගොඩක් items ගෙනන්න පුළුවන්. මම කලින් වීඩියෝ එකේ ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන link වගේ දේවල් දැම්මා. මේ වීඩියෝ එකෙත් අඩුවට ගන්න පුළුවන් මොන හරි items මට හම්බුනොත් ඒකත් description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒවෙන් ගිහිල්ලා ඒ items තුත් ගන්න පුළුවන්. ඒ වගේම මේ තුනේ link තුත් මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒකෙන් ගිහිල්ලා ඔයාලට details බලලා order කරන්න පුළුවන්. අතරම මේ තුනම ඔයාලට recommend කරන්න පුළුවන්. හොඳ quality එකට තියෙන හොඳ items තුනක්. ඒ items තුන ගැන ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ඔයාලට giveaway එකේ විනස්ලා දෙන්න කවුද කියලා මම කිව්වා වගේ 17 වෙනිදාට community post එකක් දාන්නම්. ඒකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් විනස්ලා දෙන්න කවුද කියලා. මේ වගේම ඉස්සරහටත් ගේන්න ඕන items මොනවද කියලා පල්ලෙහෙන් comment එකක් දාගෙන යන්න. ඉස්සරහා ගේන දේවල් වලට මට ඒක ප්‍රයෝජනවත් වෙයි.
ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්නම්. good bye.